හයි ඔයාලට කොහොමද? ඔයාලා හැමෝම හොඳින් ඉන්නව නේද? හොඳින් නෙවෙයි නේද? ඔව් මන් දන්නවා. මෙතෙන්ට ආපු ඔයා ඕලෙවල් වෙනුවෙන් මහන්සි වෙන පුංචි නංගියෙක් හරි මල්ලියෙක් කර නේද? පුංචිත් නෑ. දැන් ලොකුයි නේද? හරි. දැන් ඒ කතා වැඩක් නෑ. අපි එහෙනම් බලමු කොහොමද ඕලෙවල් වලට පාඩම් කරන්න කියලා. මුලින්ම හැමෝගෙම හිතේ බරක් වෙලා තියෙන සබ්ජෙක්ට් එකක්. විද්‍යාව. අපි සයන්ස් වලින්ම පටන් ගමුකෝ එහෙනම්. සයන්ස් වල ඔයාලට ෆිසික්ස්, කෙමිස්ට්‍රි, බයෝ කියන කොටස් 3 යටතේ තමයි මේ පාඩම් දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනව නේද මේ දැඹිලි පාටින් තියෙන ඒවා. මේව තමයි ඔයාලට තියෙන ෆිසික්ස් පාඩම්. ඊට පස්සේ මේ නිල් පාටින් තියෙන ඒවා තමයි ඔයාලට තියෙන කෙමිස්ට්‍රි පාඩම්. මේ කොළ පාටින් තියෙන ඒවා තමයි ඔයාලට තියෙන බයෝ පාඩම්. හම්මෝ බලන්න නේද කොච්චර දේවල් අපිට පාඩම් කරන්න තියෙනවද? අපිට නෙමෙයි ඔයාලට. හරි. දැන් අපි බලමුකෝ කොහොමද පාඩම් කරන්න කියලා. හරි. මුලින්ම මම පාවිච්චි කරපු ක්‍රමයක් තමයි ස්ටිකි නෝට්ස් වල අපිට පාඩම් කරන්න තියෙන දේවල් ලියලා අපිට පේන තැනක පැහැදිලිව ගහගන්න එක. දැන් බලන්න මේක වුණත් උෂ්ණත්වය මැනීමේ අන්තර්ජාතික ඒකකය කෙල්වින්. ඉතින් මෙන්න මේ වගේ විශේෂ කරුණු අපිට ඕන තරම් හම්බ වෙනවා. ඉතින් අන්න ඒ වගේ පුංචි විශේෂ කරුණු අපි ස්ටිකි නෝට්ස් වල ලියලා බිත්තියේ පුරව ගන්න ඕනේ. ඇත්තටම එහෙම පුරවගත්තම පුංචි මැජික් එකක් වෙනවා. ඒව දකිනකොට අපිට සතුටක් දැනෙනවා. ඒ වගේම අපි ගැන ආත්ම විශ්වාසයක් ඇති වෙනවා. මොකද මේ තරම් දේවල් මම පාඩම් කළා. මම මෙච්චර පාඩම් කරපු කෙනෙක්. මට නම් බැරි වෙන්නේ නැහැ. ඒ වගේම ගෙදර අය පවා මේ දේවල් දකිනකොට එයාලටවත් පේනවා ඔයාලා වැඩ කරනවා කියලා. ගෙදර අයට නම් පේනුණත් නැතත් කමක් නැහැ. Tamanට දැනෙනවා Taman පාඩම් කරනවා කියලා. එහෙනම් ඔයාලට හිතෙන හැම වැදගත් කරුණක්ම මන් දන්නවා. අක්කේ දැන් ඔයා කියන්නේ මුළු පොතම ස්ටිකි නෝට්ස් කරන්නද? මම දන්නවා. ඒ කාලේ මටත් තිබ්බ ප්‍රශ්නයක්. මුළු පොතම වැදගත්නේ. ඉතින් මුළු පොතම ස්ටිකි නෝට්ස් ගහන්නද? නෑ ළමයෝ. එහෙම නෙවෙයි. ඔයා මේ වැදගත් මේ මුළු පොත් 4 හෝ ඒ ටිකම වැදගත්. නමුත් මේකෙන් වැදගත්ම දේවල් දැන් බලන්න මේ බලන්න යම් ද්‍රව්‍යයක ද්‍රවාංකයත් හිමාංකයත් එකම අගයකි. අන්න ඒ වගේ විශේෂ දේවල්. ඒ වගේම අපිට එක සංකේත මතක තියාගන්න වෙනවා. දැන් අපි දන්නවා මේ වතුරන උෂ්ණත්වය සෙල්සියස් අංශක 100. ඒක නම් ඉතින් හැමෝම දන්න දෙයක්. අන්න ඒ වගේ අපිට නිතරම වැදගත් වෙන. දැන් මෙතන මේ තියෙන වාෂ්පීකරණ ගුප්තතාවය මේ වගේ දේවල් වැදගත්ම දේවල් අපි ස්ටිකි නෝට්ස් විදියට අපේ බිත්තියට ගන්න ඕන. දැන් මෙතන උනත් තියෙන මේ තාපධාරිතාවයමයිනේ තාප ප්‍රමාණයමයිනේ ඒකකයේ විශිෂ්ට ගුප්තතාවයේ ඒකකය. ඒ වගේ දේවල් අපිට නිතරම අමතක වෙලා යන්න පුළුවන්. අන්න ඉතින් පේනවනේ මේ මම ඒ කාලේ ඒක හොඳට මතක හිටින්න ඒක දිගට රවුම් කරලා එක දිගට පැන්සල තියාගෙන ඔය මම ඒ කාලේ පාඩම් කරනකොට කරපු දේවල් තමයි. ඉතින් ඔන්න ඔය විදියට මේ වැදගත් දේවල් මේ ස්ටිකි නෝට්ස් කරලා බිත්තියේ ගහගන්න. බිත්තිය හරිය ඔයා කැමති ඕනම තැනක ගහගන්න. ඔයාගේ ඔළුව උඩුනත් කමක් නැහැ. ගහගෙන කොහොම හරි මේ විභාගේ පාස් වෙන්න තමයි ඕනේ. ඊට පස්සේ ෆිසික්ස් කෙමිස්ට්‍රි පාඩම් කරනකොට ඒ කියන්නේ රසායනික විද්‍යාව භෞතික විද්‍යාව පාඩම් තියෙනවනේ. ඒ පාඩම් කරනකොට අපිට ඒවට අදාළව ගණන් හදන්න එනවා. ඉතින් ඒ ගණන් හදන්න එනකොට ඒ ගණන් වලට අදාළ සමීකරණ ඒව මතක තියාගන්න අපි ස්ටිකි නෝට්ස් පාවිච්චි කරා. දැන් අපි මේ ගණන් හදන හැටි මතක තියාගන්න එපා. ඒකට අපි මෙන්න මේ ක්‍රමය පාවිච්චි කරන්න ඕන. මම ගත්තා ගෙදර තිබ්බ පරණ කැලෙන්ඩර් කොලයක්. ඒ කොලේ අරගෙන මම ඒකේ මේ ෆිසික්ස් කෙමිස්ට්‍රි වලට අදාළ පාඩම් වල තියෙන ගණන් දැන් අපි දන්නවනේ එක වර්ගයකින් ගණන් එකක් හදුවා. ඒ කියන්නේ ටිකක් අමාරු ගාණක් අරගෙන එක වර්ගයකින් දැන් මෙන්න මේ වගේ ගාණක් නම් අරගෙන මම ඒ කැලෙන්ඩර් කොලේ හැදුවා. සාමාන්‍ය කැලෙන්ඩර් කොලයක් කියන්නේ ලොකු කොලයක්නේ. ඉතින් ඔයාලට පුළුවන් නම් මුළු පොතකම තියෙන පාඩම් වල තියෙන ඒවා ඒ කැලෙන්ඩර් කොලේට ගන්න. ඒ ගණන් ටික. ඒ ගණන් ටික ඒ ඒකක ටික ඒ වගේ දේවල් ඒ කැලෙන්ඩර් කොලේ ලියන්න. ඒකේ දැන් ඒ ඔයාගේ අපි දැන් මේ පොත. දැන් මේක 11 වසරේ විද්‍යාව
දෙක කොටස. ඉතින් එතකොට මේ 11 වසර විද්‍යාව දෙක කොටස මේ පේනවනේ. 11 වසර විද්‍යාව දෙක කොටස. ඉතින් මේකේ තියෙන ඔක්කොම ගණන් ටික ඔය අය ලොකු කැලෙන්ඩර් කොලේට ගන්නවා. ඒ වගේ පොත් ටිකේම තියෙන ගණන්. මම දන්න මුල් හරිය ගණන් වැඩිය නෑ. කැලෙන්ඩර් කොලේ ගත්තට පස්සේ ඔයාට ඒක බලන්න ලේසි. විභාගෙට කලින් දවසේ ඒක බලන්න ඔයාට ගොඩාක් ලේසි වෙනවා එතකොට. ඉතින් ඒ නිසා ඒ ගාන ඒ කියන්නේ දැන් අපිට මෙන්න මේ වගේ ගානක්. ඔයා අවබෝධයෙන් හදලා ගොඩාක් ගණන් හදන්න එකම විදියටනේ. ඉතින් එක මෙතඩ් එකක් තියෙනුනේ හැම ගානටම හදන්න. ඒ ක්‍රමයට ඔයා ඒ ගාන හදලවා ඒ කැලෙන්ඩර් කොලේ. එතකොට ඔයාගේ ටාගට් එක තියෙන්න ඕන මම මේ කැලෙන්ඩර් කොලේට මේ මුළු පොතේම තියෙන ගණන් ටික ගන්නවයි කියන එක. ඊට පස්සේ බයෝ පාඩම් වලදී ඔයාලා කරන්න ඕන පාඩම් කරන ගමන් හයියෙන් කියවන්න. කියවන ගමන්ම ඒක කොලයක ලියන්න. අඳින්න. සමහර ලාවට කාබන් කියන වචනේ දැන් අපි හිතමු මෙතන තියෙන කාබන් කියන වචනේ මම කියවන ගමන් නිකන් කොලේ 100 අකුර අඳින ගමන් මම ඒක කියවන්නේ. එතකොට අපේ මොළයට ඒක හොඳට යනවා. ඉතින් ඒ නිසා බයෝ පාඩම් කරනකොට හයියෙන් කියවන ගමන් පොත් එක ලියන ගමන් පාඩම් කරන්න. එතකොට අපේ ශරීරයේ තියෙන ඉන්ද්‍රියන් ගොඩක් එක දෙයකට එකම වැඩකට ફોකස් වෙන එකම වැඩක් කරනවා කියන්නේ අපේ අවධානයත් එතන ගොඩක් තියෙනවා. ඒ වගේ මතක හිටින ප්‍රමාණයක් ගොඩාක් වැඩි වෙනවා. ඉතින් බයෝ පාඩම දැන් මේ පාඩම උනත් මේ ගොඩාක් තියෙනවා. ඉතින් ඔයාලට හරිම ලේසි වෙනවා එතකොට පාඩම් කරන්න. ඊට පස්සේ අපි හැමෝටම අමාරු වෙච්ච අමාරුද? අනේ මම නම් සිංහල වලට ආසයි. හරි. සිංහල ගැන අපි කතා කරමු ඊළඟට මේ තියෙන සිංහල සාහිත්‍ය පොත අපේ මේ 10 11 වසර දෙකඩ මේ පොත තමයි තියෙන්නේ. අපි බලමුකෝ මේකේ මොනවද පාඩම් කරන්න තියෙන්නේ කියලා. හරි. ඔන්න තියෙනවා ගුත්තිල. මුලින්ම අපිට ගුත්තිල කවි පන්ති අහුවෙනවා. ඇත්තටම මම පස්සේ දැනගත්තා YouTube එකේ තියෙනවා මේ ගුත්තිල කවි පන්ති පාඩම් කරගන්න පුළුවන් පුංචි රැප් වගේ ඒවා. ඉතින් ඒව දාගෙන පාඩම් කරන්නත් පුළුවන්. ඉතින් මේව නම් ඒ විදිහේ දෙයක් පාවිච්චි කළා හරි මම නම් හැමදාම උදේ නැගිටලා කවිය ගානේ පාඩම් කරපු එක තමයි කළේ. ඉතින් ওই තියෙන්නේ මම කරපු වැඩ. ඉතින් මම පොත වැරදි වැඩකුත් මම කරලා තියෙනවා. පොත් highlight කරලා. ඉතින් ගණන් ගන්න එපා ඒක කොහොම වුණත් ඉතින් මේ පොත ඉතින් මම නොදැනුවත්කමින් මගේ අතින් ගොඩක් විනාශයටපත් වෙලා තියෙනවා. ඇත්තටම මේව highlight කරන එක නම් නරකයි. අපි ළඟට කාට හරි දෙන කෙනෙක් නෝලට පුළුවන් පුංචි පැන්සලකින් මේ ඉරක් වගේ යටින් ඉරක් වගේ ගහගන්න එක තමයි හොඳ. ඉතින් අනිවාර්යයෙන්ම මෙන්න මේ තැන් පාඩම් කරගන්න මේ තැන් වලට අදාළව මේ මොකක් හරි යටින් ඉරි ගහගන්න highlight කරන්න එපා. යටින් ඉරි ගහගෙන හරි මොකක් හරි ක්‍රමයක් පාවිච්චි කරලා මේ තැන් වලිනුත් අනිවාර්යයෙන්ම ප්‍රශ්න එනවා. මේ කහ පාට මේ කොටස් පාඩම් කරන්නත් අමතක කරන්න එපා. ඊට පස්සේ අපිට විචාර ලියන්න ඕනේ. ඉතින් ඒ වගේ දේවල් වලදී මම කරපු දෙයක් තමයි දැන් ඒකට අදාළව දැන් අපිට මේ හැම කවි ටිකක්ම පාඩම් කරගන්න වගේම අපේ හිතේ එකපාර එන්න ඕන අපූර්ව කාව්‍යෝක්ති කියලා කිව්වට පස්සේ මොන කවිද එන්න ඕන. ඉතින් ඒව ගැනත් මම නම් මේ හැම ප්‍රශ්නයක්ම වෙනම පොතක ලියලා ඒ වෙනම පොතේ දැන් අපූර්ව කාව්‍යෝක්ති වලට අදාළ නිර්මාණ නම් අපි දැන් මෙතන මේ තියෙන දෙවෙනි ප්‍රශ්නෙට අදාළ එක නම් මේ දෙවෙනි ප්‍රශ්නෙට අදාළව නම් මම එන්න පුළුවන් කවි තුනක් විතර ලියාගත්ත මම දැන් මෙතන මේ තියෙන එක මේ විදියට මේ හැම එකටම එන්න පුළුවන් කවි මොනවද කියලා අපි කලින් චුට්ටක් බලලා තියෙන්න ඕන. මෙන්න මේ විදියට ඒකට එන්න පුළුවන් කවි මොනවද කියලාත් පොතේ පොඩි නෝට් ටිකක් ලියාගෙන තිබ්බට පස්සේ අපිට ලේසි. දැන් හංසයා දකින චමත්කාරය පෙන්눔 කරන කවි තියෙනවා හංස සංදේශය. එතකොට ඒ කවි ටික අපි දැනගෙන ඉදියම ඒ ਵਿਚාරට ලියන්න අපිට ගොඩාක් ලේසි වෙනවා. ඉතින් මම සිංහල වලත් කරපු දෙයක් තමයි හැම පාඩමකටම අදාළව අපිට මෙන්න මේ වගේ ප්‍රශ්න 4ක් 5ක් දීලා තියෙනවනේ. ඒ ප්‍රශ්න 4 5 මම කෙටියෙන් හරිම කැත අකුරු වලින් පොතක ලියාගෙන ඒ පොතේ මම ඒ කොටසට අදාළව එන්න පුළුවන් උද්ෘත මොනවද? ඒකට එන්න පුළුවන් කවි මොනවද කියන වගේ දේවල් ගැන පැහැදිලිව සටහනක් දාලා තියාගත්තා. නැත්නම් ඔයාලා ඉස්කෝලේ මේ හැම එකටම අදාළව මේ විචාර ලියවාවි. ඒවට අදාළ උද්ෘත මම දැන් එක විචාරයකට අදාළව උද්ෘත 3ක් විතර පාඩම් කරගෙන යන්න. ඊට පස්සේ හදිසියෙන් හරි අමතක වුණොත් ඒව ගලපලා ලියපු අවස්ථාත් තිබුණ ඕන තරම්. ඉතින් එතකොට දැන් අහිංසක දරුණු මිනීමරුවෙකු වූයේ කවර හේතු නිසාද කියන එකට අදාළ උද්ෘත 3 විතරක්.
මම ලිව්වා. ඊට පස්සේ අපරාධකරු ක්‍රියා කිරිතය ජන ජීවිතයේ අඩාල වෙන අයුරු ගැන පවා දැන් ඒකට අදාළ උද්ෘත 3 අන්න ඒ විදියට පැහැදිලිව උද්ෘතෙන් උද්ෘතේ ලියලා පොතක් පාවිච්චි කරොතින් එදා රෑට ඔයාට මේ උද්ෘත ටික ටක් ගාලා කියවගෙන ගියාම ඉක්මනට මතක් කරගන්න ලේසියි. දැන් කවිවල නම් කොහොමත් කවි හැම එකක්ම වගේ පාඩම් කරගන්න ඔයාලට පුළුවන් නම්. කම්මැලිකමට හංස සංදේශයේ සැලලිහිණි සංදේශයේ පාඩම් කරන්න නැතුව යන්න එපා. මම ගිය අවුරුද්දේ ඕලෙවල් ලියපු කෙනෙක් විදියට හංස සංදේශයේ සැලලිහිණි සංදේශයේ හරියට පාඩම් කරන්නේ නැතුව ලොකු අමාරුවක වැටුණා. ඉතින් අද මම වීඩියෝ එකෙන් මට පුළුවන් විදියට මගේ පළවෙනි වීඩියෝ එකෙන් මම මේ දේවල් පැහැදිලි කරා. ඉතින් පුංචි පුංචි අඩුපාඩු වෙන්න ඇති. ඒ හැම දෙයකටම සමා වෙන්න. මම මේ පාර මොකක් හරි අඩුපාඩුවක් වුණා නම් ඒ අඩුපාඩු සදාගෙන ඊළඟ පාර තවත් හොඳ වීඩියෝ එකක් දාන්නම්. ඔයාලට මම වීඩියෝ ගේන්න ඕන මොන දේවල් ගැනද ඒ වගේ දේවල් ගැන මට කමෙන්ට් එකක් දාන්න පුළුවන්.